හිත තුල ඇති කරුණා නැත නිම්මා මගේ දුක් ගිනි නැති කර ධම්මා පෙන්නුවා ලෝතුරු ගුණ සම්මා මගේ පනයි මගේ ආදර අම්මා वर्ष अवसाने पिंकम दशा धर्म देशनागट अभी गौरवेन युतुव आराधना करा වැඩම කරන්නට කියලා අපේ මේ පුංචි රන්බෝධි විහාරස්ථානයට අපේ හදවත තුල මගේ පණයි මගේ ආදර අම්මා කාව්‍යමය ධර්ම දේශනාවෙන් මුළු ලොවක්ම තම වසඟයට ගත් අපේ කවි බණහාමුදුරුවන්ට ඒ තමයි ශ්‍රේවගාඩ රතුපාලම බෞද්ධ මධ්‍යස්ථානාධිපති අප කල්යාණ මිත්‍රවර කාව්‍ය විශාරද මානකඳුරේ පඤ්ඤාසාර පඬිත හාමුදුරුවන් වහන්සේ මේ අපේ රෝහණ රන්බෝධි විහාරස්ථානයට වැඩම කරලා තියෙනවා. ඔබ හැමෝම ගුවන් විදුලියේ රූප වාහිනියේ බණ වීඩියෝ එකේ කවි බණ වීඩියෝ පටියේ ඔබ හැමෝම දැකලා තියෙන ඒ අපේ මානකඳුරේ හාමුදුරුවෝ තමයි මේ වැඩම කරලා තියෙන්නේ. එනිසා ඔයගොල්ලන්ට කාලයකට පස්සේ ඊ타ත්ම වැදගත් කාව්‍යමය ධර්ම දේශනාවකට සවන් දෙන්නට අවස්ථාව සලසලා දුන්න
අපේ නන්දසේන මහත්මයාම මැතිණිය දුව දරුවන් හැම දෙනාටම අපි අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා. සුභානි කේශානි දියණිය ආදරණීය දියණියට පරලොවට පින් අනුමෝදන් කරන්නටයි මේ මහා ධර්ම දේශනාව පවත්වන්න දෙන්නේ. කාල වේලාව ගන්නේ නැහැ. පිරිත් සජ්ජායනාව ආරම්භ කිරීම සඳහා වේලාව අවශ්‍ය නිසා අපි ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා. අපගේ ආරාධනාව පිළි අරගෙන කොළඹ ඉඳලා ධර්ම දේශනාවක් අවසන් කරලා නැවත ආයි කොළඹට වැඩම කරන්නට ඕනේ. බොහෝම දුර බැහැර ඉඳලා උන්වහන්සේ වැඩම කළේ අපේ තියෙන කල්යාණ මිත්‍රත්වයටමයි. එනිසා පළමුවෙන්ම ඔබ වහන්සේට බොහොම පිං මගේ ආරාධනාව පිළි අරගෙන මේ ස්ථානයට වැඩම කළා. එනිසා උන්වහන්සේ ගෞරවයෙන් යුතුව පිළිගැනීමක් හැටියට සාදුනාදයක් පවත්වනවා. නැවත වතාවක් සාදුනාදයක්. ලෝතුරා බුදුරජාණන් වහන්සේ කවි බණෙන් සනසාවදාල ශ්‍රීපාද පතුපාලම බෞද්ධ මධ්‍යස්ථානාධිපති කාව්‍ය විශාරද පින්වත් අපේ මානකඳුරේ පඤ්ඤාසාර පඬිතුහාමුදුරන් වහන්සේට අප කෙරෙහි ඔබ කෙරෙහි අනුකම්පාවෙන් ඔබ වහන්සේගේ කාව්‍යම ධර්ම දේශනාව ආරම්භ කරන්න සාදුනාදයක් දෙන්න. දෙසුමට පෙර තුවලෝ තුරු මිනිගේ බණ ඇතිවිය යුතු බැවින් හැම සිත් වලට ගුණ පන්සිල් සමාදන් වීමට සියලු දෙන සතුටින් නමස්කාර දැන් කියනු නැන බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාදා
වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කවිබන කිය පින්වතුනට මෙහි ඉන්න හැකියින් ලෝක සතුටක් ලැබගන්න බුදු හිමියනි ආද වැදුරෙහි වැඩ ඉන්න අවසර ආදත් දම් අසුනි ඉඳගන්න දරු කැක්කුම නිසා ඉවසා පසවරිදුන් මගේ මුව තබා ලාය සුදුලේ පිරුණු බඳුන් සිනහස කවි බණක් කර කරඬුවක හඳුන් බැතියෙන් පුදා නමදින් නිමි ගෙදර බුදුන් කහවත රසඳුනකි තරුණු නයන කොනි රහතන් වරුන් මෙන් සංවර ගුණය කිනි පෙන්වන ඔබට නිරතුරුවම කුළුණු ගුණි අවසර මෙමට ගරුතර ආමුදුරුවනි समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सद् मुक्तदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स बने सुने प्रतिफल ගෙන තියෙනවා අවබෝධයක් මේ පින්වත් පිරිසට නැහැ කල යුතු අවවාදයක් බණහන්න සදහ සිතින් බඳ දහමට ආලයක් කරුණා කර නගනු මැනවි සාදු කරනාදයක් නැවත සාදුනාදයක් පවත්වමු විහාරාධිපති අපේ පරම පූජනීය අපිට බොහොම ලෙන්ගතු ආදරෙන් සලකන අපි පිළිබඳව හිතන අපිට ආශිර්වාද කරන පූජනීය ලොකු හාමුදුරන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයේ අවසරයි ගුණබර කාරුණික පින්නතුනි ඉතින් මට වැඩම කළාට පින් දුන්නා වගේම මම නායක හාමුදුරන්ට පින් දෙන්න කැමතියි මට මේ ආරාධනාව සිදු කිරීම ගැන ඔබේ ගමට පළමු වතාවට මම වැඩම කළේ ඉතින් එහෙම වැඩම කරලා ඔබට කවි රසය දහම් රසය ලබා දෙන්න අවස්ථාව උදා කළ දීම ගැන මම උන්වහන්සේට පින් දෙන්න කැමතියි
ඒ වගේම මට මතක ඇති ඉතිහාසයක මම මේ තරම් ප්‍රමාද වෙලා බණක් පටන් ගන්න පළවෙනි දවසේ තමයි අද. සාමාන්‍යයෙන් 7 එහෙම නැත්නම් උපරිම 7:00මාර. දැන් අද පිරිතක් තියෙන නිසා මම දන්නේ මට ලොකු කාලයක් ගන්න පුළුවන් වේද කියලා. ඒක මගේ වැරද්දක් නෙවෙයි. කොහොම හරි ඉතින් කාලය ඉක්ම ගිහිල්ලා තියෙනවා. අපි ඒව සේරම දැන් අමතක කරලා මේ කිටි වෙලාව තුළ බොහොම හොඳින් බණ අහනවා කියන චේතනාවෙන් සද්ද නගන සාදු නාදයක් පවත්වනවා. අපි එහෙමනම් අපේ අම්මගේ ආදරෙත් එක්ක දේශනාව ආරම්භ කරමු. 2013 වර්ෂයේ මම නිර්මාණය කළේ අම්මා කාව්‍ය සංග්‍රහය. ඉතින් 2013 සිට හැමදාම මම දේශනාවල් ආරම්භ කළේ ඒ කාව්‍ය සංග්‍රහයෙන් කොටසක් ගායනා කරලා අපි අදත් ඒ යුතුයකම මේ විදියට සිදු කරනවා අම්මා ගැන ගොඩක් ආදරෙන්. හිත තුල ඇති කරුණා නැත නිම්මා මගේ දුක් ගිනි නැති කර ධම්මා පෙන්නුවා ලෝතුරු ගුණ සම්මා මගේ පනයි මගේ ආදර අම්මා මව කුස තුල මා සිටි කාලේ ඔබගේ හදත දනුනි වේලේ තිබුණු කැලෙන්ඩර ගෙයි මැද සාලේ බලමින් ඔබ රැක්කානිති සීලේ උස්න දෙයක් කෑවේ නැති අම්මා සීතලටත් දිය ඕවා අම්මා ගමනත් පරිස්සමෙන් ගිය අම්මා මගේ පනයි මගේ ආදර රත්තරනේ ලෝභ මාගේ ලෝකය කියමින් සිනසුනා නැසෝකය කිසි වෙනසක් නැදවල රැක අම්මා මලංග පුදුමය බලන්න අන්න පුතේ බුදු සාදු කියමින් ඔබ මට දුන්නා ආදෝ මතකෙට එන විට ඔබේ ගුණ වීදෝ නෙතගින් කඳුලක් වෙනවා පුරපෝදිනයි ආදර අම්මා මිදුලේ බංකුව මත හිඳ අම්මා හඳ හාමිගේ කිරි පැණිදුන් අම්මා ඒ සඳලියයි මට මගේ අම්මා සඳට වඩා සිසිලයි මගේ අම්මා හිරුට වඩා එළියයි මගේ අම්මා මලට වඩා සුවඳයි මගේ අම්මා බුදුන් ළඟට බුදුවන මගේ අම්මා ලොනුයි බතුයි කෑවුවත් මට අම්මා රොටියක් පුච්චා කෑවුවත් අම්මා කාට කොප්පය පෙව්වත් අම්මා පනට වඩා වටිනවා මට අම්මා තොටිල්ලේ තබ
කිව් අම්මා හඬන විටදී ලේකිරි උණු අම්මා මගේ පනයි මගේ ආදර අම්මා මම ඇගේ ජීවයේ බව කිව් අම්මා මම වෙනුවෙන් නැගේ පන දෙන අම්මා මාව දුරස් කර තබුවත් අම්මා මොහොතක්වත් ඉන්නට බැරි අම්මා කුසගින්නේ සිට මට කැව් අම්මා වැරහැලි හැඳමා හැඩ කළ අම්මා මාව වඩාගෙන ඇති කර පෙම්මා මහා කඳු නැග්ගා මගේ බුදු අම්මා තිබුණු රූපයත් මට දුන් අම්මා තරුණකමත් ශක්තිය දුන් අම්මා සියල්ලදී වයසට ගිය අම්මා මුදුන් දෙයක් නැති මගේ බුදු අම්මා නුදුන් දෙයක් නැති මගේ බුදු අම්මා මව්ගුණ සුවඳින් හමනවා පවන ඔබගේ කටහඬ පිනවයි සවන සියලු වේදනා නැති කර දවන අම්මාගේ තුරුලෙහි දෙනු මැන නිවන සියලු වේදනා නැති කර දවන අම්මාගේ තුරුලෙහි දෙනු මැන නිවන අම්මාගේ තුරුලෙහි දෙනු මැන නිවන නැවත සාධනාවක් පවත්වමු. ඉතින් දායකත්වය ගැන පූජනීය නායක හඳුරු මතක් කළා. ඒ පිළිබඳව මම දේශන අවසානයේදී සිහිපත් කරලා පින් දෙනවා. සුජීවත් වෙන හැමෝටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් මේ කාව්‍ය සංග්‍රහය මට විශ්වාසයි මේ ලංකාවේ ඉතිහාසයේ වැඩිපුරම අහපු කවි ටික ඔය. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම මගේ ළඟ ඉඳන් අහලා නැති වුණාට මේ ගම්වලත් පහුගිය කාලවල වල ඕනතරම් ඇහෙන්නේ නැති කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. අපි එහෙමනම් ඒ ආදරෙත් එක්ක දේශනාව ආරම්භ කරමු. සුජීවත් වෙන මගේ ආදරණීය අම්මටත් මීන සීලු ආදරණීය අම්මල තාත්තලට ඔබේ මව්පියන්ට නිරෝගී සුව දීර්ඝායුෂ පතමින් නියගිය මගේ ආදරණීය තාත්තට ඔබ නමින් නියගිය ආදරණීය අම්මල තාත්තලගේ පරලොව ජීවිත සැපවත් වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක ඒ වගේම මා මේ ධර්මාසනයේ තියෙන තරම් මාව ශක්තිමත් කළ සුනාමි විපතින් අතුරු දහන් වන්නට යෙදුණු මගේ ආචාර්ය පාදෝත්තම මහාචාර්ය නීගඩ පඤ්ඤාලෝක ලොකු හාමුදුරුවෝ ඇතුළු ගුරු හාමුදුරන් වහන්සේලාගේ සසර ගමන යහපත් වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක ඒ වගේ මට මෙතෙන් දෙන උදව් කළ උපකාර කළ ආශිර්වාද කළ එසේ නොකළ සියලු දෙනාටම යහපතක් වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක කවිත් එක්ක බණ ටිකකුත් අහමු සාදුනාදයක් පවත්වමු. මේ පින්බර වේර බිමි පින්බර සිටිවිලි හදන් තුනුරුවන්ගේ ඇති මහ ගුණ හැම හදවත් තුල රඳන් කරුණා මෙත් මුදිතා ගුණ මුළු ලෝකයටම බෙදන් රඳවමි අද දවසෙත් සවනෙහි ලෝතුරු බුදු වදන් අනන්ත වූ බුදු ගුණ කඳ
හදවත තුල රඳන්නෙමි සසරින් ගැලෙන මාවත ඒ ගුණ තුල සොයන්නෙමි රසබර වූ කතාවකුත් බන මුසු කොට කියන්නෙමි පෙර දඹදිව කුරු රට වෙත සංසුන් ලෙස වඩින්නෙමි සංසුන් ලෙස වඩින්නෙමි බුදු සමිඳුන් වැඩියසේක කුරු රට වෙත එක් දිනක ලබා දෙන්න මිනිසුන් වෙත මිල නොකළ කිදම් මැණික බණ අහන්න ඒ මොහොතේ දුවගෙන ඇවිදින් අනික රට පාලනම් සිටුපුත් සිටියා සබේ කොනක සිටියා සබේ කොනක බණ අස අවසන හිත පැහැදිලා හිමිගෙන ළඟට විත්ම දින යමක් සතුටින් කියයි වැඳගෙන අනියත බව වැටහුණි ඉන් මගේ හිත සැනසුණි උතුම් පැවිදි සුව විඳින්න ආසයි මම සමිඳුනි ආසයි මම සමිඳුනි ආවට මෙතරම් දුර නැසියෝ හැම අතහැර පැවිදි වෙන්න රැගෙන එන්න මව්පියන්ගේ අවසර මව්පියන්ගේ අවසර බුදුරජාණන් වහන්සේ කුරුරට තුල්ලකොට්ටිද කියන නියංගමේ ධර්ම දේශනා කරලා අවසන් වුණාට පස්සේ ප්‍රදේශයේ හිටිය සිටු යුවලගේ එකම පුතා එයා තරුණේ කසාද මැදලා හිටපු කෙනෙක් බෙරින්දෑවරු කීප දෙනෙක් හිටපු කෙනෙක් අනාගත සිටු පදවිය ඔහුට තමයි ලැබෙන්නේ. ඔහු බුදුරජාණන් වහන්සේගේ දේශනාවට ප්‍රසාදයටපත් වෙලා ළඟට ඇවිල්ලා වැඳලා ඉල්ලීමක් කළා ස්වාමීනි මට මහාන වෙන්න ඕන. එතකොට බුදුරජාණන් වහන්සේ අහනවා අම්මයි තාත්තයි කැමති නැහැ. එහෙම කැමැත්තක් නම් ගත්තේ නැහැ. එහෙනම් කැමැත්ත අරගෙන එන්න. ඒකේ රට්ටපාල ගෙදර එනවා. නිවසට පැමිණ මව්පියෝ ආසල හිඳ පාසයි යමක් හිත තුළ ඇති සතුට මැද කොතරම් තියෙනවද සසරෙහි දුකම ත්‍රිඳ දෙනුමන පැවිදි වෙන්නට අවසර අද අවසර ලැබුණේ ඇයි පවුල එකම දරුවා. දැන් අපේ ගෙදර නම් කොල්ල 5 දෙනෙක් ඉඳලා මම මහන වෙන්න ඕන කිව්වට පස්සේ ඒත් අපේ තාත්තා කැමති වුණේ නැහැ. ඒ තාත්තා කැමති වුණේ නැහැ. ඒ 5 දෙනෙක් ඉඳලා තව අක්කත් ඉන්නවා. ඒතකොට 6යි. එතකොට එක්කෙනෙක් විතර නම් පවුලේ ඉන්නේ මං හිතන්නේ ඒක දෙමාපියෝ ජීවිතේ තමන්ගෙන් ඈත් කරන දුරකට යවනේ තීරණය මේ ලෝකෙ ගන්න අමාරුම තීරණය. ඉතින් එදා අවසර ලැබුණ නැති නිසා රට්ටපාල පුතා උපවාසයක් ආරම්භ කළා. ගේ සාලිමද වැතිරුණා. කන බොන එක නතර කළා. මම මැරෙනවා. මට මහාන වෙන්න ඕන. එක්ක මරණය එක්ක පැවිදිකම දෙකෙන් එකක්. ඉතින් යාළුවන්ට කියනවා අම්මයි තාත්තා යාළුවොත් ඇවිල්ලා කියනවා ඒත් හරියන්නේ නැහැ. මේ ස්ථීර අධිෂ්ඨානයෙන් ඉන්නවා රට්ටපාල නෑ මම අනිවාර්යෙන්ම මහාන වෙනවා. අවසානයේදී යාළුවෝ කියනවා අම්මට තාත්තට පිය සිටුතුමාට සහ දේවියට මෙයා මෙහෙම හිටියොත් මැරි. එතකොට දකින්නවත් ලැබෙන්නේ නෑනේ.
ඔන්න අවසර දෙන්න පැවිදි වෙන්න. එතකොට අඩුතරමේ දකින්නවත් පුළුවන්. ඉතින් අන්තිමේදී අම්මයි තාත්තා අකමැත්තෙන් නමුත් තමන්ගේ එකම දරුවට කැමැත්ත දුන්න පැවිදි වෙන්න. පැවිදි වෙලා වඩිනවා දුරු රටක මව්පියන්ට නැත රුවදෙන් මතක වසර 12කට පසු එක දිනක ගමට වඩිනවා හඳුනනු නොහැක. අවුරුදු 12 කාලේ ගත වුණා. රහත් භාවයටත් පත් වුණා. දැන් රට්ටපාල මහරහතන් වහන්සේ බුදුහාමුදුරන්ගේ අවසර අරගෙන අවුරුදු 12කට පස්සේ එනවා අම්මයි තාත්තයි බලන්න. අවුරුදු 12 කියන්නේ බොහොම දීර්ඝ කාලයක්. මේ අවුරුදු 12 පුරාටම රට්ටපාල හාමුදුරන්ගේ තාත්තා හිටිය ශ්‍රමණයන් වහන්සේලාත් එක්ක ලොකු තරහකින් ගෙදර ළඟට පින්නපාතේ වැඩම කර ශ්‍රමණයන් වහන්සේ නම හොදටම බණිනවා. අපේ පුතා අරන් ගියා, අපිට පුතා නැති කළා, එකම දරුවයි අපිට හිටියේ, අපේ පරම්පරාව විනාශ කළා. එහෙම කීකේ බයිනු කවදාවත් දාන ටිකක් දුන්නේ නැහැ. දැන් අවුරුදු 12කට පස්සේ තාත්තන්න කොණ්ඩේ කපමින් ඉන්න ගේ ඇතුළ තාත්තට පේන ශ්‍රමණ රූපය. භික්ෂුවක් එනවා ගෙදර ඉස්සරහට තාත්තරෙත් අරගෙන. අර කේන්තියම තමයි හිතේ තියෙන්නේ. මෙහියන බුදු ශ්‍රමණයෝ මගේ පුතු අරගෙන ගියෝ තම දරුවන් බේරගන්න දොටු දොටු තැන බැන පියෝ. එක දවසක තම පුතු පාත්තරගෙන සතු තම නිවසට වැඩම කළත් කෝපෙන් අන්දනිතු මෙහෙ කොහිද දාන මුන්ගේ ගතින අද දවසෙත් හොඳටම බැන එලවන්නට ඕනේ. අද දවසෙත් හොඳටම බැන එලවන්නට ඕනේ. වැඩියේ පුතා බව සිටුනුම හඳුනන්න වේගෙන් උගේ කෝපය එළියට පැන්නා. දාන නොමැත තම ගති හොඳ හැටි පෙන්නා. රට්ටපාල සමිඳුට හොඳටම බැන්නා. අඳුර ගන්න බැරි වුණා පුතා හාමුදුරුවෝ කියලා හොඳටම බැන්නා. ඉතින් රට්ටපාල හාමුදුරුවෝ කියන්නේ ගියේ මම තමයි පුතා කියලා. උන්වහන්සේ එතන යන්න පිටත් වෙනකොට දකිනවා ගෙදර ඉන්න සේවිකාවක් පිළුණු වෙච්ච පිට්ටු ටිකක් අරගෙන යනවා විසිකරන. පිළුණු වෙච්ච පිට්ටු ටිකක් ඒව කන්න බෑ විසිකරන අරගෙන යද්දී ඒක දැකලා හාමුදුරුවෝ කියනවා ඔය ආහාරය විසිකරනවා නම් නැගණී මගේ පාත්‍රයට බෙදා. ඉතින් ඇය ළඟට ඇවිල්ලා පාත්‍රයට මේ පිරුණු වෙච්ච පිට්ටු ටික බෙදද්දී අඳුරගත්ත මේ වෙන කවුරුත් නෙමෙයි මේ ගෙදර රට්ටපාල පුතා. සිටුතුමා මෙච්චර වෙලා බැනලා තියෙන්නේ පුතාට. දාසියද කලබලෙන් නැදුරට දුවයි සිටු කෝපෙන් ඉන්නේ. හඳුනගත්තේ නොමැති හින්දද පුතුට ඔබේ තරම් බැන්නේ. සිටුතුමා පුදුමෙන් නැවිදින් සමිඳු ළඟ දුක් වෙවි ඉන්නේ. මගේ පුත පවසන්න මාට කිමද මේ වේදනා දෙන්නේ. කිමද මේ වේදනා දෙන්නේ. සිටුතුමාට හරිම දුකයි. ගිහිල්ලා කියන පුතේ මොකද්ද මේ කරන වැඩේ තේරුම? මේ වගේ ගෙදර මේ ගේ ඇතුලේ ඕන තරම් මිහිරි ප්‍රණීත ආහාර පාන තියෙනවා. අපි යන් ගෙදර ගිහිල්ලා කෑම ටිකක් කමු. එතකොට හාමුදුරුවෝ පිළිතුරු දෙන රට්ටපාල මහරහතන් වහන්සේ ගෘහපතිතුමනි
අපිට කොහෙද ගෙවන්නේ? අපිට ගෙවල් නැහැ. එහෙනම් පුතේ හෙට එන්න. මට දැන් ලැබුණ දාන ප්‍රමාණවත් කියලා හාමුදුරුවෝ එහෙනම් පුතේ හෙට එන්න. හාමුදුරුවෝ ආරාධනා බාරගත්තා. තාත්තා ගියා ගේ ඇතුළට. ගේ ඇතුළේ තිබුණු රන් දෙදි මුතුමනේ සියල්ලගේ සාලෙමෙද ගොඩ ගැව්වා. ගොඩවල් දෙකක්. ගේ කාලේ බිරින්දෑවරුත් කීප දෙනෙක් හිටිය කියලා මම ඔබට සිහිපත් කළා. එයාලටත් කියන හෙට අපේ රට්ටපාල පුතා එනවා. ඔහු ඔබව දකින්න කැමති මොන විදියට ලස්සනට සැරසිලා හිටියොත්ද ඒ විදියට හෙට සැරසිලා ඉන්න ඕන. හෙට නම් යන්න දෙන්න බෑ. හෙට කොහොම හරි නතර කරගන්න ඕන. ඉතින් දැන් ලොකු සංවිධාන ශක්තියක් ඇති කරගෙන හිතයට ලොකු අරමුණක් තියාගෙන හාමුදුරුවෝ විතර නතර කරගන්න ඕන කියන අරමුණෙන් දැන් තාත්තා සූදානම් පිට බලාගෙන ඉන්නවා. හාමුදුරුවෝ කිසි දෙයක් දන්නේ නැහැ. පාසෝදින දාලයට වැඩම කොට හිමි වුණා. දාන නැත මේ මහා වස්තුව පෙන්වන්නා. දුක් විඳින්නේ කොමටද බිරිඳත් මෙහි ඉන්නා. කම්සප විඳිමින් සතුටින් ඉනුමන දෙන්නා. ඇරයුම ලැබුණේ මාට දන්වල දන්න එපා පියාණෙනි මේ විලසට වෙසන්න. රාගය මා ගිනි ගොඩක් බැසෙන සෙන්න. ආශාවෙන් මිදුනේ මිමා දන් පුද දෙන්න. දැන් හාමුදුරුවෝ ගෙදරට වැඩම කළා. තාත්තර වස්තු ගොඩවල් දෙක පෙන්නලා කියනවා මේ ඔයාට මේ වස්තුව අපි ඉතුරු කළේ, මේවා වැඩි දියුණු කළේ, ආරක්ෂා කළේ මේ බිරින්දෑවරුත් ඉන්නවා. මේ වස්තුවේ ප්‍රයෝජනට අරගෙන සන්තෝෂෙන් කැමති විදිහට බින්දහම් කරගෙන මේ ගෙදරට වෙලා ඉන්න. ඊට පස්සේ හාමුදුරුවෝ කියනවා ගෘහපතිතුමනි ඔය වස්තුව සියල්ල කරත් එක පටවගෙන අරගෙන ගිහිල්ලා ගංගා නංගගේ ගිල්ලන්න. එතකොට ඒ නිසා ඔබතුමාට ඇති වෙන දුක වේදනාව නැති වෙලා යයි. ඊළඟට බිරින්දෑවරු හාමුදුරුවෝ කකුල් දෙක අල්ලගෙන අහනවා ස්වාමීනි ඔබ වහන්සේ බ්‍රහ්මචර්යාව හැසිරෙන්නේ දිව්‍ය අප්සරාවන් ලබන්නද? ඒ කියන්නේ මේ අයත් ලස්සනට ඉන්නේ අපිටත් වඩා ලස්සන යවන හින්දාද පැවිදි ජීවිතේ ඉන්නේ කියලා අහනවා. එතකොට හාමුදුරුවෝ පිළිතුරු දෙනවා නැගණිවරුනි මම බ්‍රහ්මචර්යාව හැසිරෙන්නේ දිව්‍ය අප්සරාවන් දිව්‍යාංගනාවන් ලබන්න නෙවෙයි. මෙයාලට කලන්තේ හැදුණා බිරින්දෑරුන්ටයි. අනේ මෙන්න අපේ ස්වාම්පුරුෂය අපිට නංගී කියලා සහෝදර ප්‍රේමයෙන් කතා කරනයි කියන. දැන් නම් මං හිතන්නේ ගොඩක් බිරින්දෑරුන්ට කලන්තේ හැදිලම තමයි එහෙමනොත් ඉන්න වෙන්නේ. මං හිතන්නේ ගොඩක් අය නංගී කියලා තමයි කතා කරනවා. ඇත්තේ මට හිතෙන විදියට. ඒ විතරක් නම් මැදයි සමහරලාට අම්මා කියලාත් කතා කරනවා නේ, තාත්ති කියලාත් කතා කරනවා, අප්පච්චි කියලාත් කතා කරනවා. ඒකට මට නම් ඇත්තටම ගැටලුවක් නැහැ. මං ඒක එපා කියලා කියන්නේ නැහැ. ආදරේ නිසා නේ මම කතා කරනවත් ඒ. ආදරේ තමයි ඕන. ඒක තමයි අපි හැමෝටම දෙන්න ඕන. අපි ඒකට කැමති. ඒක තියෙන්න ඕන. හම්බ වෙලා ප්‍රශ්න ඇති කරගෙන කටයුතු කරන්න අවශ්‍ය නැහැ. එහෙම නැහ මේ ප්‍රශ්න කෙලවර වෙන්නේ කොහෙන්ද කියලා අපිට හිතා ගන්නත් බෑ සමහර වෙලාවට. දැන් ඊයේ පෙරේදත් මම දැක්කන පොඩි පුතෙක් මිය ගියපු අය හැටි මට දැන් ඇත්තටම මේ ඊයේ කලන්තේ වගේ ෆොටෝ එක දැකලා අම්මත් මේ ගිහිල්ලා තිබුණා. මට හිතා ගන්න බෑ මේ වගේ දේවල් කරන්න පුළුවන්ද කියලා. ඒක මට දැන් මේ අම්මා ගැන කවි දෙක කියන වෙලාවෙත් ඊයේත් මට ඒක ඊයේ මට අලව්වේ ධර්ම දේශනාව තිබුණේ. ඉතින් අදත් මට ඒක මතක් වුණා. මට හිතා ගන්න අමාරුයි ඒක. මොකද මමත් පොඩි දරුවට හරි ආදරේ, ගොඩක් ආදරේ. ඉතින් ඒ ආදරෙත් එක්ක එහෙම වෙන්න පුළුවන්ද කියලා සමහර විට මෙතන ඉන්න වයසක අම්මලා තාත්තලා දන්නේ නැතුව ඇති. ඉතින් මාධ්‍ය නිතර දකින බලන අය දන්නවා ඇති මම මේ කියන්නේ මොකක්ද කියලා. ඒක ඇත්තටම බලන්න බැරි සිදුවීම. මම ඒක දිගට මතක් කරන්නේ. අපි මේ දේශනාව කරගෙන යමු. ඒ කියන ප්‍රශ්න ආවට පස්සේ ඒව කෙලවර වෙන්නේ කොහෙන්ද කියලා සමහර ලාවට හිතා ගන්න අමාරුයි. මොන විදියට ප්‍රශ්න ආවත් මට හිතා ගන්න බැරි අම්ම කෙනෙකුට දරුවෙක්.
මේ දරුවෙකුට ඒ වගේ කරදරයක් ඇති කරන්නේ කොහොමද කියලා මට හිතා ගන්න බෑ ඒක ඇත්තටම හිතා ගන්න බෑ ඒව දකින්න තරම් මම හිතන්නේ අපිත් ගොඩාක් පව් කරලා තියෙනවා කියලා තමයි මට හිතෙන්නේ අපේ ජීවිතේ. ඉතින් එදා හාමුදුරුවෝ කියනවා අන්තිමට ඔබතුමා මට එන්න කිව්වා කියන්නේ නෙවෙයිනේ මට දාන පූජා කරන්න එන්න කිව්වේ ඒ නිසා මම වෙහෙසටපත් කරන්න නැතුව දාන පූජා කරා. ඉතින් ඇත්තටම අද ඔයත් මේ අහන දේශනාව සාමාන්‍ය වෙන දහනකයි බණක් නෙවෙයි. මම බණ කියන විදිහට මේක මට අවශ්‍යයි. කවිත් එක්ක බණ කියන්න. කවි කතාවක් කියලා යන එක නෙවෙයි මගේ ක්‍රමය. මට අවශ්‍ය බණ කියන්න. ඒ කියන්නේ දහම් කරුණු ටිකක් ඔබේ ජීවිතයට සම්බන්ධ කරලා දෙන්න තමයි මට අවශ්‍ය දේ මම කවි උපයෝගී කරගන්නේ. ඒ කාරණාට විතරයි. නැත්නම් මට අම්මයි තාත්තයි නේද කියලා ඔයත් ටිකක් කණ්ඩවල දුකටපත් කරවල මට එහෙම යන්න දෙන්න. ඒක මට හරි පහසු. ඒක මගේ ඇඟේම තියෙන එක. ඒ අදහස් එක එළවෙනකන් උනත් කියන්න පුළුවන් අම්මා තාත්තගෙන්. නමුත් ඒකෙන් අපිට ලොකු පිනක් රැස් කරගන්න බෑනේ. පිනක් කරගන්න නම් අපේ ජීවිතේට ධර්මයේ ටිකක් ලං කරගන්න ඕනේ. ඒකට තමයි මේ දේශනාවද සිදු කරන්නේ. ඉතින් අම්මයි තාත්තයි අන්තිමට දානේ පූජා කළා. හාමුදුරුවෝ කියන අන්තිමට මෙහෙම ගාථා කීපයක් මම තේරුම් විතර කිප්මලින් මතක් කරන්නේ. මේ ගාථාවල තේරුම මෙන්න මේකයි. රට්ටපාල මහරහතන් වහන්සේ දැන් ගේ කාලේ බිරින්දෑරු එක පැත්තක ඉන්නවා ලස්සනට සැරසිලා තව පැත්තක අම්මයි තාත්තයි ඉන්න මෙහෙම කියනවා. මෙන්න මේ ගාථාවල අදහස. බලන්න මේ ශරීරය දිහා. මේක ඇතුලේ මස් තියෙනවා, ලේ තියෙනවා, ඇට තියෙනවා, නහර තියෙනවා. ඔක වැහිලා තියෙන්නේ හැමකින්. ඕක වැහිලා තියෙන්නේ හැමකින්. ඕක ලස්සන කරන්නේ ඇඳුම් වලින්. මොකද්ද ලස්සන කරන්නේ? ශරීරය. ඕක වැහිලා තියෙන්නේ හැමකින් ලස්සන කරන්නේ ඇඳුම් වලින්. කොණ්ඩේ යටට ගොතලා මෝනේ හඳුන් ගාලා, ඇස්වල ඇඳුම් ගාලා, කකුල් වල රෝසු පාට ගාලා කටයුතු කරන එක හොඳයි. ජීවිතා බෝධේ නැති මෝඩයෙකුට රැවටෙන්න නම් නිවන දැක්ක යන කෙනෙකුට ඕක වැඩක් නැහැ කියලා කියනවා. අන්තිමට කියනවා මුවවැද්ද මුවෙක් අල්ලගන්න උගලක් කැටුව හැබැයි මුවා උගලට අහු වෙන්නේ නැතුව ගොදුරුත් අනුභව කරලා මුවවැද්ද හටද්දි මෙතනින් පැනලා යනවා කියලා 이르දියෙන් වැඩම කරායේ ප්‍රදේශයේ සිටි කෝරවගෙන මහරජතුමාගේ උයනට. ඉතින් එදා උයන්සලේ නරඹන්න යන සූදානමින් තමයි රජුරෝ හිටියේ. උයන්පල්ල දකිනවා මහරහතන් වහන්සේ ගහක් මුල වැඩ ඉන්න ගිහින් ඉක්මනට රජුරන්ට කියනවා රජතුමා ඔබතුමා දකින්න ආසාවෙන් මග බලාගෙන ඉන්න. රට්ටපාල හාමුදුරුවෝ ගිහි කාලේ ආලා ඔන්න ගහක් මුල වැඩ ඉන්නවා. රජුරන්ට හරි සතුටුයි සියලුම වැඩ නතර කරලා උයනට ඇවිල්ලා හාමුදුරුවන්ට වැඳලා පින්දුනේ අහනවා ප්‍රශ්නයක්. නමස්කාර වේවා ගරු හිමියනි සනසිල්ලකි මට දැනුනේ බුදුහාමුදුරුවෝ දුටුවාගේ හිමිවත මාහට පෙනුනේ බොහෝ කලක සිට හිතවත දෙන්නේ උදේ හවස මේ ගැන පිළිතුරු දෙනු මැන එහෙනම් මාට මේකයි හිමියනි තන පිළිතුරු දෙනු මැන එහෙනම් මාට මේකයි හිමියනි තන. ස්වාමීනි මට ප්‍රශ්නයක් තියෙනවා වහන්සේගෙන් අහන්න. මේ සමාජයේ කණ්ඩායම් හතරක් පැවිදි බායට පත් වෙනවා. මේක මේ බුදුහාමුදුරන්ගේ දවසේ රජුරුවන්ගේ හිතේ තිබුණු අදහසක් විතරයි. කණ්ඩායම් හතරක් පැවිදි බායට පත් වෙනවා. පළවෙනි කණ්ඩායම තමයි වයසට ගියපු අය. දෙවෙනි කණ්ඩායම තමයි ලෙඩ දුක් හැදුණු අය. තුන්වෙනි කණ්ඩායම තමයි තමන්ගේ ධනෙ සියල්ල අහිමි අය. හතරවෙනි කණ්ඩායම තමයි තමන් සමග එකට සිට ප්‍රියයන් ආදරණීයන් අහිමි අය. ඔය කණ්ඩායම හතරම පින්නතුන් කල්පනා කරනවා මට දැන් ධනෙ උපයන්නත් බෑ මේ වැඩි දියුණු කරන්නත් බෑ මට වැඩක් නැහැ දැන් ඉඳලා මට දැන් මහණුනා නම් හොඳයි කියලා පැවිදි බායටපත් වෙනවා. ස්වාමීනි මෙන්න මේකයි මගේ ප්‍රශ්නේ. සියලු සැප විඳපොබ සියලු සැප හැරදමුවේ හිමියනේ තරුණකම බරක්ද මෞපියන් හිතවතුන් පිරිවරද හැරදමුවේ ප්‍රියයන්ගේ ආදර දුකක්ද ප්‍රියයන්ගේ ආදර
දුකක්ද රන් රිදී මුතුමැණි දේපළක අතහැරියේ හිමියනේ හිතට පවක්ද ගහක් මුල සැනසෙන්න පඬු සිවුරු පුරවන්න බුදු සමිඳු පැවසුවේ කුමක්ද බුදු සමිඳු පැවසුවේ කුමක්ද ස්වාමීන් වහන්සේ වයසට ගිහිල්ලා නැහැ හරිම තරුණයි ඔබ වහන්සේ ලෙඩ දුක් මොකොත් නැහැ හරි නිරෝගී ඔබ වහන්සේට සල්ලි ප්‍රශ්නයක් නැහැ මේ වැඩිපුරම සල්ලි දෙන ඔබ වහන්සේට ඔබ වහන්සේට ප්‍රියාංග ප්‍රශ්නයක් නැහැ ඕන තරම් ආදරණීයන් ඉන්නවා එහෙනම් මට කියන්නකෝ මේ ලස්සන තරුණ කාලේ සල්ලි වියදම් කරලා උන්ට කාලා බීලා ඉන්න ඕන කාලේ කම්ස පිළිමින් ඉන්න ඕන කාලේ මේ කෑලි කපල මහපු රෙද්දකුත් පොරවගෙන මිනිස්සු පාස්තරයක බෙදෙන ඕන දෙයක් වළඳමින් සතුටින් ඉන්න තරම් හිත හැදෙන්න හිත නිවෙන්න හිත වෙනස් වෙන්න මොකක්ද බුදුහාමුදුරුවන්ගෙන් අහපු බාන හජ්ජුරන්ට අවුරුදු 12ක් තිබ්බ ප්‍රශ්නයක් මේක ඉතින් මෙන්න හාමුදුරුවන්ගේ පිළිතුර මේ සංසාරේ දුක පිරි කතරක් සනසුම නම් ඒ බුදු බණ විතරක් මේ ටික නම් මහරජ දිව මතුරක් බුදු හිමි දෙසුවේ බණ පද හතරක් සිටියේ දැනගන්නයි ඒ තුටුයි දුක සෝකය මගේ යයින් නැති මේ කුරු රටටම ආලෝකය ඒ බණ පද මට පසනු මැනවි මේ කුරු රටටම ආලෝකය ඒ බණ පද මට පසනු මැනවි මම බුදුහාමුදුරන්ගෙන් ඇහුවේ බණපද හතර අනේ හාමුදුරනේ මටත් කියන්නේ බණපද හතර මොකක්ද කියලා ඔබ වහන්සේ ජීවිතේ මෙච්චර වෙනසකට ලක් වෙච්ච බණපද හතර පළවෙනි බණපදේ තමයි උපනීති ලෝකෝ වද්දෝ මේ ලෝකේ එක විදිහට පවතින්නේ වෙනස් වෙලා නැති වෙලා යනවා දෙවෙනි බණපදේ තමයි අත්තාන ලෝකෝ අනපිස්සන මේ ලෝක පිට ආරක්ෂාව රැකවරණය නැති තැන තුන්වෙනි බණපදේ තමයි අස්සකෝ ලෝකෝ සබ්බම් පහය ගමනේ අපිට අයිති දෙන්නේ තියෙන දේවලුත් දාලා යන්න ඕන अंतिम बणपदය තමයි ඌනෝ ලෝකෝ අතිත්තෝ තණ්හා දාසු මේ ලෝක මිනිස්සු තෘෂ්ණාවට දාසය බවට පත් වෙලා වැඩ කරන්නේ. ඔන්න ඔය බණපද හතර අවබෝධ කරගෙන තමයි මම පැවිදි බවට පත් වුනේ. දැන් ඔන්න හාමුදුරුවෝ සහ මේ කෝරවේ මහරජතුමා අතර පින්නතුනි සංවාදයක් තමයි ඇති වෙන්නේ. දැන් මේ බණපද අහනකොට ඔබට දැනෙනවද සාමාන්‍යයෙන් අහන කවි බණක් නෙවෙයි මේක කියලා. මෙන්න රජුරන්ගේ ප්‍රශ්නේ. एक आयुरक නොමැත වෙනසක ඇති හදිය ඒ බව දැනින්නි කල්යන විටකදිය ගැලපේ විද මන්දමා විමසන විදිය පළවෙනි බණ පදය මට තේරුම මදිය ස්වාමීන් වහන්සේ නම් තේරුම් ගත්තා මේ පුණ්‍යති ලෝක වද්දෝ කියන බණපදේ මොකක්ද කියලා මට නම් පැහැදිලි මදි. ඔබ වහන්සේට පුළුවන් නම් ඒක ටික පැහැදිලි කරලා දෙන්න. එතකොට හාමුදුරුවෝ අහනවා රජුරන්ගේ රජතුමනි මට කියන්න ඔබතුමාගේ තරුණ කාලය ගැන. හස්ත ශිල්ප, ධනු ශිල්ප, කඩු ශිල්ප, අස්ස ශිල්ප වගේ හොඳ හැකියාවක් තිබුණා. හොඳ ශරීර ශක්තියක් තිබුණා. තරුණ වයසක් තිබුණාද ඔබතුමාට? කොහොමද ඒ කාලේ? අනේ ස්වාමීනි ඔබ වහන්සේ කියපු හැම වැඩම මට තරුණ කාලේ පුළුවන් මට බැරි වැඩක් නෑ මට ඕන දෙයක් පුළුවන්
මට වෙලාවකට හිතුණ ස්වාමීන් මගේ ශරීර ශක්තිය ගැන හිතෙන්නේ ඒ කාලේ මං ඉරිදිමතෙද්ද ගියා. එහෙනම් මට ඕන වැඩක් පුළුවන්. බැරි වැඩක් නෑ මට. ඉතින් රයිතුමානි දැනුත් ඔබතුමාට මේ වැඩ පුළුවන්. මේ ශක්තිය දැනුත් ශරීරයේ තියෙනවාද? හිමියනි මොනවද මේ බිම සන්නේ වයස 80 මම දැන් ඉන්නේ නැත මට ගත වීසි වෙන්නේ එහෙමයි දැන් මගේ දිවි පවතින්නේ අනේ හාමුදුරුවෝ දැන් මගේ වයස අවුරුදු 80යි අල්ලන ක්‍රමයේ අහුවෙන්නේ කකුල තියෙන තැන වදින්නේ තේනාට් ටිකක් අඩුයි කන් ඇහනාට් ටිකක් අඩුයි අමතක කරන ගතියක් ගොඩක් වැඩි තරුණ කාලේ හාමුදුරුවෝ මට හීනයක් වගේ ඒක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආදාලේ උපනීති ලෝකවද්දෝ මේ ලෝක කියන්නේ මේ ශරීරය එක විදිහට පවතින්නේ වෙනස් වෙලා ජරාවටපත් වෙලා නැති වෙලා යනවා ඉතින් රට්ටපාල මහරහතන් වහන්සේ ගිහි කාලෙම තේරුම් ගත්තා අපිට සල්ලි ගොඩක් තිබුණා කියලා වයසට යන්නේ නැතුව ඉන්නේ සල්ලි ගොඩක් තිබුණා කියලා වයසට යන්නේ නැතුව ඉන්නේ වස්තු ගොඩක් තිබුණා කියලා නාකි නොවේ ඉන්නේ නැහැ වෙනස් මේ වෙනස් වෙන එක දරා ගන්න බැරි ප්‍රශ්න තමයි එදත් හැමදාම මිනිස්සුන්ට තියුනේ ඒ නිසා මැරෙන්නේ මරාගෙන මැරෙන්නේ ඔය සියල්ල කරන්නේ වෙනස් වෙන එක දරා ගන්න බැරි නිසා ඉතින් වෙනස් වීම නම් මේ ලෝකේ ස්වභාවය අපි ඒකට උරුත්තු දෙන්න ඕනේ ඒකට මොහොන දෙන්න ඕනේ අනිවාර්යෙන් වෙන කරන්න දෙයක් නෑ වෙනස් වෙන එක තමයි මේ ලෝකේ ඇති ඉතින් අපි ශක්ති සම්පන්න වෙකට මොහොන දෙන්නේ ධර්මය හොඳට දැනගන්න. ඉතින් රට්ටපාල මහරහතන් වහන්සේ ගිහි කාලේ පළවෙනි බලපෑම මේක තේරුම් අරගෙන පැවිදි භාවයටපත් වෙලා මේ වයසට යනක නතර කරගන්න උන්වහන්සේ කටයුතු කළා. ඒ කියන්නේ නැවත ඉපදෙන්නේ තත්ත්වයටපත් වුණා. ඉතින් රජුගේ ස්වාමීන් වහන්සේ පැහැදිලි ආශ්චර්යය තථාගතයන් වහන්සේගේ දාම මට පැහැදිලි කොච්චර ලස්සනට උන්වහන්සේ බණපදයේ දේශනා කළා තියෙනවාද. ස්වාමීන් දැන් දෙවෙනි බණපද හතරයිනේ දෙවෙනි බණපද අත්තාන ලෝක අනුවිස්සරෝ කියලා ඔබ වහන්සේ දේශනා කළා අපිට මේ ලෝකේ ආරක්ෂාවක් රැකවරණයක් නැහැ කියලා. මම ඒක පිළිගන්නේ නැහැ. බිරිඳ ඉන්නවදරු ඉන්නවා මගේ ළඟ මගේ ගුණ ගයා එතොත් නිපතත් මගේ දිවියට රාජසෙබළුන් හිසොයා එවන් රැකවරණයක් ඇති මට සමිද හද තුල ඇති දයා පිළිගන්න බෑ කිසිම පිටක් රැකවරණයක් නේ කියා මගේ දේවිය ඉන්නෝ මගේ දරුවෝ ඉන්නෝ මට ආරක්ෂාවක් තියෙනවා මගේ රාජ්‍ය සිබුල ඉන්නෝ ස්වාමීනි මට ආරක්ෂාවක් තියෙනවා ඔබ වහන්සේ කොහොමද කියන්නේ අපිට මේ ලෝකේ ආරක්ෂාවක් නැහැ කියලා ඔය අත්තන්ටත් ඔය ආරක්ෂාව ටික තියෙනවා හාමුදුරුවෝ නැවත ප්‍රශ්නයක් අහනවා මෙහෙම රජතුමනි කියනු මන අසනීපයක් ඔබට තියනවද සුවනවන ලෙස හැදී එසේමයි ස්වාමීනි දරුණු ආබාධයක් තිබේ මගේ ගතට රිදු මන්දිදී උත්සන්න වූ විටදී දැනෙන වේදනාවන් පහදන්න තියෙන වචනද මදී රජතුමා දැන් මැරෙයි කියා අඹදරෝ සිටිනවා මගේ ඇඳ ළඟ රැඳී සිටිනවා මගේ ඇඳ ළඟ රැඳී දැන් අහන ඔබ තුමාට තියෙනවද මොනවා හරි අසනීපයක් හොඳ කරන්න අමාරු වගේ අසනීපයක් එහෙමයි ස්වාමීනි මට තියෙනවා දරුණු වාතාබාධයක් ඒක උස්සන්න උනහම මට හරි අමාරුයි මට පුදුම වේදනාවක් දැනෙන්නේ මට අමාරු නම් මට ඇහෙනවා ආමුදුනේ මගේ ඇඳ ළඟ ඉන්න මගේ දේවී දරුවෝ කතා කරනවා රජතුමා දැන් මෙරේ ඒකේ අදහස ගොඩාක් අමාරු වෙනවා ඉතින් ඔයත්තන්ට එහෙම ලෙඩ හැදලා තියෙනවා අපි හැමෝම ලෙඩ හැදිච්ච අයනේ ඉතින් සමහර වෙලාවල දැනෙලා ඇති
අද නම් මැරෙයිද දන්නේ නැහැ කියලා සමහර වේදනාවල් එනකොට එහෙම හිතලා ඇති මැරෙයිද දන්නේ නැහැ කියලා හිතෙනවා. ඉතින් රජුරවන්ට ඇහෙනවලු දේවිය සහ දරුවෝ කතා කරනවා අමාරු වුණාට පස්සේ රජතුමා දැන් මැරෙයි කිච්චනම. එතකොට හාමුදුරුවෝ යෝජනාවක් කරනවා ඔබතුමා රැක ගන්න නම් ඉන්නේ ඔබතුමාට ආරක්ෂාවක් තියෙනවා නම් දේවියට කියනවා වේදනාවෙන් ටිකක් ගන්න කියලා. ඔබට ආරක්ෂාවක් තියෙනවා නම් දරුවන්ගෙන් එයාලට කියන්නේ වේදනාවෙන් ටිකක් ගන්න කියලා. රාජසෙබළුවෙන් ඔබතුමා ආරක්ෂා කරන එයාලට කියන්නේ විතර ටික ගන්න කියලා වේදනාව. එයාලට වේදනාව දීලා ඔබතුමා සන්තෝෂෙන් ඉන්නේ. ඒ වේදනාවේදී. ඒ වෙලාවේදී රජුරෝ දෙනවා මෙන්න මේ පිළිතුරක්. කොතරම් කිව්වත් හඬ වෙලපුණත් සනසමිලෝ හැම සැපදී එවැනි වේදනාවක් අරගන්නට කවුරුත් නැත ලොව ඉපදී මොනවා තිබුණත් කවුරුන් හිටියත් ලොව නියදම නම් මේකයි ආරක්ෂාවක් නැති බව අපහට බුදු හිමි දෙසුවේ ඒකයි ආරක්ෂාවක් නැති බව අපහට බුදු හිමි දෙසුවේ ඒකයි. අනේ හාමුදුරනේ කවුරු හිටියත් මගේ වේදනාවේ කාටවත් ගන්න බෑ මා විසින් මේක විඳලා අවසන් කරන්න ඕන. ඒක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ අත්තානෝ ලෝක වනදිස්සරමී ලෝක අපිට ආරක්ෂාවක් රැකවරණයක් නැති තැනක් කියලා. ඉතින් රට්ටපාල මහරහතන් වහන්සේ ගිහි කාලෙම තේරුම් ගත්තා සල්ලි ගොඩක් තිබුණා කියලා ලෙඩ නොවේ ඉන්නේ. ලෙඩ හැදෙනවා. ලෙඩ හැදුනට පස්සේ දැනෙන දරුණු වේදනා ගන්න සල්ලි දුන්නත් කාටවත් පුළුවන් කමක් නැහැ. අපි හැමෝම ලෙඩ වුණ අය දරුණු වේදනා අපිට දැනෙලා තියෙනවා. ලෙඩ වෙච්ච අය අපේ ජීවිතේ දැකලා තියෙනවා. ඒ වේදනාවන් ගන්න පුළුවන් නම් ගන්න කැමැත්තෙන් ගන්නත් අපේ එක්ක ඉන්නවා. විශේෂයෙන් අපේ අම්මලා තාත්තලා අපේ වේදනාවත් යාට ගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ගන්නවා. ආයි කල්පනා කරගෙන ඉන්නේ. අපිට ආදරේ කියන අපිට පණ දෙන්න කියාගෙන ඉන්න කාටවත් ඒ වැඩේ කරන්න බෑ. කරන්න පුළුවන් අම්මට තාත්තට විතර හැබැයි ඒත් කරන්න බෑ. අපි විසින් මේක විඳලා අවසන් කරන්න ඕන. අපි විසින් මේක විඳලා අවසන් කරන්න ඕන. ඒ නිසා අපිට මේ ජීවිතේ ආරක්ෂාවක් නැහැ කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. බුදුහාමුදුරුවෝ දේශනා කළා. අද මේ පින්කම සිදු කරන්නේ දියණියක් පින් අනුමෝදන් කරන්න දායකත්වයේ දරන්නේ. ඉතින් මම හිතනවා මේ දියණිය සෝපත් කරගන්න පුළුවන්කම තිබුණා නම් ජීවිතේ දීලා හරි ඒ අම්මයි තාත්තයි ඒක අනිවාර්යයෙන්ම කරනවා. ඒකයි කතා දෙකක් නෑ. ඒත් කරන්න බෑ. ඒක තමයි මේ ලෝකේ ඇති. ඒක මේ ලෝකේ ඇති. ඒක මටත් එච්චරයි. ඔයත්න්ටත් එච්චරයි. ඒක වෙනස් කරන්න කාටවත් බෑ. රැකවරණේ තියෙන කොහෙන්ද? බුදුහාමුදුරන්ගේ දේශනාව තුළින් පමණයි. ධර්මයේ තුලින් පමණයි. ඒක අද හෙට අනිද්දට නිවන් දකින්න තෙක්ම රැකවරණය ලබා ගන්න තියෙන්නේ දේශනාව තුලින් පමණයි. ඒ නිසා ධර්මයට ලං වෙන්න, ධර්මයේ ජීවිතයට සම්බන්ධ කරගන්න, ධර්මානුකූලව ජීවත් වෙන්න. ඒක තමයි ආරක්ෂාව. ඒක තමයි රැකවරණය. ලෙඩ වෙන එක නවත්තන්න බෑ. ලෙඩ වුණාට පස්සේ දරුණු වේදනා ගන්න පුළුවන් කෙනෙක් මේ ලෝකේ ඇත්තෙත් නෑ. ඒක අපි විසින් විඳලා අවසන් කරන්න ඕන. ඒ නිසා අපිට ආරක්ෂාවක් රැකවරණයක් මේ ලෝකේ නෑ කියන එකයි බුදුහාමුදුරුවෝගේ දේශනාව. ඉතින් රජුරවන්ට හරි සතුටුයි මේ බණ පදේ ගැන. ආසුචර්යමත් බණ පද දෙසා තිබේ බුදු හිමි මට සතුටකි ඇතිවන්නේ දහමින් හිත සනසමි රට්ට පාල කරු හිමියනි මගේ හද තුල ඇත බැමි තුන්වෙනි බණ පදය ගැනත් කරුණාවෙන් විමසමි
ස්වාමීනි දැන් තුන්වෙනි බණ පදය. අස්සකෝ ලෝකෝ සබ්බම් පහය ගමනීය. අපිට අයිති දෙයක් නැහැ කියලා ඔබ වහන්සේ දේශනා කරාට මට අයිති දේවල් ඕන තරම් තියෙනවා. මේ මාළිගා රන්රිදී මුතුමැණි කොච්චර තියනවද? එහෙම තියෙද්දි ඔබ වහන්සේ කොහොමද කියන්නේ අපිට අයිති දේවල් නැහැ කියලා මේ ලෝකෙ ඔය තියෙන්නේ? ඒතර ආමුදුර නැවත ප්‍රශ්නයක් අහනවා. වස්තුව මිල මුදල්ගේ දොර ඇතියෝද ලොකු සතුටකින් මහරජ සිටිනවා නේද එහෙනම් මාසමි මම පැනයක් හිතටද මිය යන මොහොතේ ඕවා ගෙනියන මාද ගරුමගේ හිමි සඳුන් මිය විමසන්ට ඕනේ නේද මාදෙන් පිළිතුරු දෙන්නට මිය යන මොහොතේ ඒවා ගෙනියන්ට තියලා යන්න වෙනවා අඹදරුවන්ට ඒකයි මහරජුනි පොදුහිමි දේසුව බණ ගෙනියන්නට නොහැකි ඒ ගැන සැපද මොන පවනති කර දමා මතු කර රැගෙන හින පරලොව පිළිබඳව දැන්වත් හිතනු නැන අනේ හාමුදුරුවෝ මට මරණකොට මොකද ගෙනියන්න බෑනේ මට ඒව තියලා යන්න තමයි වෙන්නේ මම මරණයට පස්සේ මගේ දේවී දරුවෝ හිතයිසින්නේ භුක්ති විඳිනවා ඒකද බුදුහාමුදුරු දේශනා කරන අදාළේ අස්සකෝ ලෝකෝ සබ්බම් පහය ගමනේ අපිට අයිති දෙයක් නැහැ මේ ලෝකේ අයිති කියලා හිතාගෙන ඉන්නවා නම් ඒව දාලා යන්න වෙනවා අතහරින්න වෙනවා කොයි වෙලාවෙ අතහරින්න වෙයිද දන්නේ නැහැ අතහැර ගන්න බැරි ප්‍රශ්න අපිට තියෙනවා අපි හැමෝටම එදත් තියුණා අදත් තියෙනවා ඒක අමාරු වැඩක් මේ ලෝකේ ප්‍රත්‍යජන ස්වභාවය නිසා අතහැර ගන්න බැරි නිසා තමයි ගොඩක් අයට ප්‍රශ්න නොඑක ආකාරයේ ප්‍රශ්න ඉතින් කාට හරි තේරුම් ගන්න පුළුවන් නම් අපි අරගෙන ආවෙත් නැහැ ගෙනියන්නෙත් නැහැ ආවට පස්සේ ලැබිච්ච දේවල් තමයි සියල්ල අපි මරණව අනිවාර්යයෙන් මරණයට පස්සේ අපි අයිතිවාසිකම් කියන දේවල් කියපු දේවල් කාට අයිති වෙයිද දන්නේ මොනව වෙයිද දන්නේ එහෙම කල්පනා කරලා හිත හදා ගන්න පුළුවන් ඒ නිසා දාලා යන දේවල් වෙනුවෙන් දාලා යන වෙන දේවල් වෙනුවෙන් කිසිම අයිතියක් නැති දේවල් වෙනුවෙන් දුක් විඳින්න ඕනේ නැහැ කියන එක අපි හැම වෙලාවෙම තේරුම් ගන්න ඕනේ. අතහරින්න වෙන දේවල් නිසා පව් කරගන්න ඕනේ අයිතියක් නැති දේවල් නිසා පව් කරගන්න ඕනේ නැහැ කියන එකත් අපි හැම වෙලාවෙම මතක තියාගන්න ඕනේ. එතකොට අඩන් නැතුව දුක් වෙන්නේ නැතුව එපා වෙන්න කලකිරෙන්නේ නැතුව සන්තෝෂයෙන් ඉන්න පුළුවන්. අයිතියක් නැති දේවල් වෙනුවෙන් පින් කරලා ලබාගත්ත මේ ජීවිතය අඬලම නැති කරගන්න ඕනේ නැහැ කියන එක අපි තේරුම් ගන්න ඕනේ. ඉතින් ඇත්ත මොකක් වුණත් පුතජන ස්වභාවය නිසා අතහැර ගන්න අමාරු ඒක කරගන්න ඕනේ. මනසින් අතහැරලා ජීවත් වෙන්න පුළුවන් නම් කෙනෙකුට එයා තමයි මේ ලෝකෙ මං හිතන සතුටින් ඉන්නේ. මනසින් අතහැරලා ජීවත් වෙන්න. ඒක බැරි නෑ පුළුවන්. ඉතින් ටිකක් පුහුණු වෙන්න ඕනේ. ඒක පාඩ කරගන්න අමාරු කරන්න පුළුවන්. එහෙම කරන්න ඕන අපි. එහෙම නැත්තම් පින්කල් ලබාගත් මේ ජීවිතයේ අපරාධ කියන එක තමයි අපි වර්තමාන කාලයට ගැලපුවොත් අපි සඳහන් කරන්න වෙන්නේ. ඉතින් අට්ඨපාල මහ රහතන් වහන්සේ ගිහි කාලේ මේක තේරුම් ගත්තා. ආච්චිල සියලු හැමෝම මේක එකතු කර කර ඉන්න ගියා. දාලා ගියා කවුරුත් ගෙනිච්ච අම්මයි තාත්තට තේරෙන්නේ මටත් ඒ ටික ඒ නිසා ඕවරස් කරගෙන ඉන්න එක නෙමෙයි මට මේකම නිමා කරගන්න ඕනේ කියන අදහසින් තමයි පැවිදි භාවයට පත්වන්නේ. රජුරට හරිම සතුටුයි. දැන් බණපද 3යි. අවසාන බණපදය ස්වාමීනි ඒ බණපදයක් මට පැහැදිලි තථාගතයන් වහන්සේගේ දේශනාව ආශ්චර්යයි ඒක හොඳ නෑ ඒක හරි නෑ ඒක ගැළපෙන්නේ ඒවට තව එකතු වෙන්න ඕන කියලා කියන දෙයක් කිසි දෙයක් නෑ අවුරුදු 2600කට පස්සේ අද ඒ බණපද ඒ විදියම තමයි ස්වාමිනී පැහැදිලි අසිරිමත් ඒදම හදතට අමවන් පැන්විසි මේක හරියන්නේ නෑ මේක ගැලපෙන්නේ නෑ වැරද්දක් කියන්නට කිසි
අහන ඉල්ලීම මෙයත් පහදා දෙන්න සමිදෙරට අගේ කරගෙන වශී තෘෂ්ණාවේ දාසයෝ කවුද ඒ දාසයෝ පහදලා දෙන්න අයුරින් නිසී පහදලා දෙන්න අයුරින් නිසී. ස්වාමීනි දැන් අන්තිම බණපදය කවුද හාමුදුර තෘෂ්ණාවේ දාසය මොකක්ද මේ කතාවේ තේරුම? ඔබ වහන්සේට පුළුවන් දෙයක මට තව ටිකක් පැහැදිලි කරලා දෙන්න. එතකොට හාමුදුර නැවත ප්‍රශ්නයක් අහනවා. රයිතුමනි මට කියන්න ඔබතුමාට රටේ උතුරු පැත්තේ ඉඳලා ඉන්න විශ්වාසවන්ත මිනිස්සෙක් කියන ලස්සනයි මේ පැත්ත ඔබතුමාට පහසුවෙන් යටත් කරගන්න පුළුවන්. මොකද කරන්නේ? මං ඒ යටත් කරගන්න. එතකොට දකුණු පැත්තේ ඉඳලා ඇවිල්ලා නැගෙනහිර පැත්තේ ඉඳලා බස්නාහිර පැත්තේ ඉඳලා තුන් පැත්ත අවස්ථා තුනකදී තුන් දෙනෙක් ඔබතුමාට කියන මොකද කරන්නේ? ස්වාමීනි මම මේ පළාත් තුනම යටත් කරගන්නවා. හරි. එතකොට කෙනෙක් මොහොතේ නිතර ඉඳලා ඇවිල්ලා ලස්සන දූපතක් තියෙනවා කියලා කියන මොකද කරන්නේ? ස්වාමීනි මම මේ දූපතත් යටත් කරගන්නවා. හරි. බුදුහාඳුර එක තමයි දේශනාවකට වදාළේ ඕනෝ ලෝකෝ අතිත්තෝ තණ්හා දාසුමේ ලෝකේ අඩුවක් මොකක් හරි තියෙනවා. ඒ අඩුව මොකක්ද කියලා දන්නේ නැහැ. ඒ නිසා මිනිස්සුන්ට නිතරම හිතනවලු මදි කියලා. මදි කියලා හිතනවලු. ඇති කියලා හිතෙන්නෙම නැති. ඒ නිසා දුක් විඳින මහන්සියලා කනගාටු වෙලා දහඩිය කඳුළු වගුරවන ඔය අඩුව තියෙද්දිම ජීවිතෙන් සමවරගෙන යනවා. ඉතින් දැන් රජ්ජුරුව තෘෂ්ණාවේ දාසේ ආමුදුරකන ඔබතුමත් දැන් තෘෂ්ණාවේ දාසේ කොච්චර ලැබුණත් ඇති කියලා හිතෙන්නේ මදි. තවත් ඕන කියලා තමයි හිතෙන්නේ. ඉතින් රට්ටපාල මහරහතන් වහන්සේ ගිහි කාලෙම තේරුම් ගත්තා අපේ පරම්පරාවල හැමෝම මේ මදි කී ඉඳලා ඒ අඩුව තියෙද්දිම සමවරගෙන ගියා. අපේ අම්මට තාත්තට දැන් එහෙම තමයි. ඉතින් මමත් ඕක කර ඉන්නද එහෙම නැත්නම් ධර්මයෙන් මේ අඩුව පුරවගෙන හිතසනසගෙන මේ ගමන නිමා කරගන්නවද කියලා අදිෂ්ඨානයක් ඇතිගෙන පැවිදි බවට පත් වෙලා රහත් වුණා. ඉතින් මේ බණපද හතර අපේ ජීවිත කතාව. පළවෙනි බණපදයේ උපනීති ලෝකවත්තු මේ ශරීරය වෙනස් වෙනවා ජරාවට පත් වෙලා නැති වෙලාම යනවා කොයි වෙලාවක හරි. අත්තානෝලක අනබිස්සරු මේ ලෝකේ ආරක්ෂාවක් නැ අපිට අපි අසනීප වෙනවා හැමෝම දරුණු ලෙඩ රෝග අපිට හැදෙනවා ඒව ගන්න පුළුවන් කෙනෙක් නැහැ සල්ලි තිබුණ කියලා ඒව වෙනස් වෙන්නේ නැහැ දරුණු වේදනා අරගෙන සැනසෙල්ලක් දෙන්න පුළුවන් කෙනෙක් මේ ලෝකෙම නැහැ අපි විසිනු විඳලා අවසන් කරන්න ඕන අපිට රැකවරණයකට තියෙන්නේ ධර්මයේ පමණයි කියන එක අපි අද දවසේ තේරුම් ගත්තා මේ ලෝකේ අපිට අයිති දෙයක් නෑ අපි අයිති කියලා හිතාගෙන ඉන්නවා යම අස්සකෝ ලෝකෝ සබ්බම් පහය ගමනේ ඒක කොයි වෙලේ අතාරින්න වෙයිද දන්නේ ඉතින් අතහරින්න වෙන දේවල් වෙනුවෙන් මේ ජීවිතේ පවු කරගන්න ඕනේ නැහැ කියන එකත් මේ වෙලාවේ අපි තේරුම් ගත්තා. ඒ වගේම මේ ලෝකේ අඩුවක් තියෙනවා. ඉතින් ওই අඩුව තියෙන හින්දා මදි කී ඉන්නවද? එහෙම නැත්නම් ධර්මයේ ජීවිතයට සම්බන්ධ කරගෙන ධර්මයෙන් මේ හිත පුරවගෙන අඩුව සම්පූර්ණ කරගෙන මේ ගමන නිමා කරගන්නද කියන අදිෂ්ඨානයක් මේ වෙලාවේ නැත්තම් ඇති කරගන්න පුළුවන්. සමාධියකට ඇති කියලා ජීවිතේ හිතිලා ඇති. ඒ ප්‍රශ්නෙන කොට නෙමෙයි හිතෙන්නේ. දැන් නම් ජීවත් වුණත් ඇති කියලා. එහෙම නැත්තම් ඇති කියලා හිතෙන්නේ. එමේ දෙන්නේ සමහරව අදහස් ප්‍රකාශ කරනවා මට දැන් මහන්සි හුස්ම ඔබ නැවතියන් කියලා. ඒව නවතින්නේ. ඒව නිකන් කීමට කියන ලස්සන අදහස් විතරයි. ඒ නිසා මේ කාරණාට බයත් තේරුම් අරගෙන නැවත මම මතක් කරන්නේ ධර්මයේ තමයි එකම රැකවරණය. අදටත් හෙටටත් මේ සංසාර ගමනටම වෙන කාටවත් අපි ආරක්ෂා කරන්න බෑ. කවුරු හිටියත් මොනව තිබුණත්. ඒ නිසා ධර්මයේ තේරුම් ගන්න හොඳට බණ අහන්න. ඒ වගේම භාවනාවත් ජීවිතයට සම්බන්ධ කරගන්න භාවනාව තමයි අවශ්‍ය. භාවනාව තුළින් තමයි නියම සැනසෙල්ල ලබා ගන්න පුළුවන්. පිනමතු කරගන්න පුළුවන්. කරදර දුක් පීඩා දුරු කරගන්න පුළුවන් භාවනාව තුළින් පමණයි. ඒ නිසා කොච්චර ජීවිතේ වැඩ තිබුණත් අනිවාර්යයෙන්ම භාවනාවටත් හදවත යොමු කරලා හිත හදාගෙන හිත දියුණු කරගෙන හිත සනසවගෙන මේ ගමන නිමා කරගන්න අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඉතින් අද මේ රට්ටපාල සූත්‍ර දේශනාව ශ්‍රවණය කරලා මම දේශනා කළා ඔබට ලබා දෙන පණිවිඩයකටම ඔබ ඇති කරගන්න ඕන අදිෂ්ඨානය ඒක තමයි. ඉතින් අද අපේ පූජනීය වජිරබුද්ධි නායක හමුදුරන් වහන්සේගේ අනුශාසනා පරිදි මේ පින්කම සංවිධානය කරගත් ඔබේ විහාරස්ථානයේ ඉතින් නායක හඳුරු මං හිතන්නේ ඉතාම කෙටි කාලයක් තුළ උන්වහන්සේ මේ විහාරස්ථානයේ දියුණු කරලා තියෙනවා. ඒ වගේම දුම්බර පන්සලෙත් අපි බණ කියලා තියෙනවා ලස්සන සුන්දර ස්ථානයක්.
ඉතින් මම නැවත උන්වහන්සේට මතක් කරනවා ආශිර්වාද කරනවා මට මේ ආරාධනාව කිරීම ගැන. ඉතින් උන්වහන්සේ මේ ස්ථානයේ ඉන්නවා කියන්නේ මේ ස්ථානේ බබලනවා. ඒක නතර වෙන්නේ කාටවත් නතර කරන්නත් බෑ. මම හිතන්නේ උන්වහන්සේගේ වැඩම කිරීම ඔයත්න්ගේ ලොකු වාග්යක්. ඒක ලොකු වාසනාවක්. ඉතින් මම විතර හිතනවා වගේ සමන් දෙවියන්ගේ ආශිර්වාදය මට ලැබෙනවා වගේ මම හිතන්නේ සමන් දෙවියෝ තමයි ඔබට උන්වහන්සේ මෙහෙට වැඩම කරවලා දෙන්නට ඇත්තේ. ඉතින් උන්වහන්සේගෙන් ප්‍රයෝජන ගන්න කියන්නේ ආශිර්වාදය ලබා ගන්න ඔබේ ජීවිතය ආලෝකමත් කර ගැනීම පිණිස. ඉතින් අද මේ පින්කම සංවිධානය කරගන්නදී ගොඩක් අය උදව් කරන්න ඇති ගමේම අය. ඉතින් විශේෂයෙන් අද මේ පින්කම සිදු කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ දායක පින්වතුන් මේ මාසයකට පෙර පරිලෝසපත්තු පීඩි සුබෝදා කේශානි දියණියට පින් අනුමෝදන් කරන අම්මයි තාත්තා ඇතුළු පවුල හැමෝම එකතු වෙලා මේ පින්කමේ දායකත්වයේ දරනවා. ඉතින් වැඩිදුර කාරණා සඳහන් කරන්නේ දැන් පිරිත් දේශනාවක් තියෙනවා. ප්‍රමාද වේලා ධර්ම දේශනාව ආරම්භ කරමු නිසා පොඩි ගැටලුවක් ඇති වුණා. ඉතින් කමන්නේ. ඉතින් ආමතුරු වැඩ ඉන්නවා. අපි වෙන දවසක ආයෙ එන්න ධර්ම දේශනාව සිදු කරලා යන රැස් කර ගන්නට යෙදුණු සියලු පින් ලෝකයේ සම්බුද්ධ ශාසනයත් ඔබවත් අපවත් ආරක්ෂා කරන සියලු දෙවියන්ට ඒ වගේම වර්තමානයේ වැඩ ඉන්න සමනල කන්ද අධිකෘත සුමන සමන් දෙවියන් ප්‍රදාන සෑම දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් දෙවියන්ගේ දිවිසුරු වර්ධනය කර ගන්නා ගමන් විහාරාධිපති අපේ පූජනීය අවසරය වජිර බුද්ධ නායකයන් ඇතුළු පූජනීය මහා සංඝරත්නයන් අද පින්කමයි දායකත්වයේ දරූ ඒ අම්මතාත් පවුලේ හැමෝමත් උදව් කරපු හැමෝමත් ඔබ සියලු දෙනාම ආරක්ෂා කර දෙත්වා දිව්‍යෝතුන් නිවනින් සැනසීම ලබා ගනිත්වා කියලා සාදු කියනවා. ඒ වගේම රැස් කර ගන්නට යෙදෙන සියලු පින් විහාර ගණය අපවත් වේවදාල සියලු හාමුදුරන් වහන්සේලාට විශේෂයෙන් මේ මාසයකට පෙර මේ පරිලෝක ප්‍රාප්ත හදිසියේ මේ පරිලෝක ප්‍රාප්ත පීඩි සුබෝදා කේශානි දියණිය මේ පින් අනුමෝදන් වේවා. ඒකේ සසර ගමන යහපත් වේවා. උපත ලැබෙන කිසිම ආත්මභාවයකදී අකල් මරණ වලට ලක් නොවේවා. දීර්ඝායුෂ ලැබලා මේ දුක පිරුණු සසර ගමන නිමා කරගන්න මේ පින් ඇයට සසර ගමනට ආශිර්වාදයක් වේවා. නිවන් අවබෝධයට පාරමිතාවක් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම ඔබ නමින් මේගේ සියලු ඥාතීන්ගේ පරලොව ජීවිත සැපවත් වේවා. ඒ හැම දිනකටම උතුම් නිවන් පිණිස මේ පින් හේතු වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි ගාථාව කියමු. ඉදම් මේ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඉදම් මේ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඒ වගේම තොරණන්ගේ ආශිර්වාදයෙන් පින් අනුමෝදන් වූ දෙවියන්ගේ ආශිර්වාදයෙන් රැකවරණයෙන් දලදා හාමුදුරුවන්ගේ ජයශ්‍රී මහා බෝධි හාමුදුරන් වහන්සේගේ ආශිර්වාදයෙන් උතුම් ශ්‍රී පාද පත්මේ ආශිර්වාදයෙන් සුමන සමන් දෙවියන්ගේ ආශිර්වාදයෙන් ගම්බාර දෙවියන්ගේ ආශිර්වාදයෙන් විහාරාධිපති පූජනීය නායක හාමුදුරුවෝ පොඩි හාමුදුරන් වහන්සේලාට නිරෝගී සෝ දීර්ඝාෂ වේවා. පින්කමේ ප්‍රධාන දායකත්වයේ දරන මේ මව්පිය දෙපළතුරු පවුලේ හැම දෙනාටම නිරෝගී සෝ දීර්ඝාෂ වේවා. සියලු අපලෝදුරු දුරු වේවා. උදව් උපකාර කළ සියලු දෙනාටම මහන්සි වුණු හැමෝටම කැමිනි ඔබ සියලු දෙනාටම නිදුක් නිරෝගී චිර ජීවනයේ ආයුරාරෝග්‍ය ආදී සැප ලැබේවා. සියලු අපලෝදුරු දුරු වේවා කරන කින සියලු යහපත් කටයුතු සාර්ථක වේවා. හිතන පතන යහපත් සිතුම් පැතුම් මිතු වේවා. දරුවන්ගේ අධ්‍යාපන ආදී කටයුතු දිනින් දින දියුණු වේවා. හැම දිනාගේම හදවත් ලැබෙන සියලු දුක් ගින්දර නිවේවා. අවසාන වශයෙන් දෙවියන්ටත් මේ පින්නත් වේවා. සම්බුදු සසුනත් රට රැක දේවා. මියගිය අයටත් මේ පින් වේවා. අජරාමර නිවනින් සැනසේවා. අජරාමර නිවනින් සැනසේවා. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසන. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශන. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තං සදා. සම්බුද්ධ පාද වර ලංචන සෝවිතම්හි වාසෝ සමන්ත ගිරි මුද්දමි දේව රාජා පුඤ්ඤානුමෝදිතං සුමනා විදානෝ
පාලේතු මන් සතුතු සාත හිතාවහන්තු. හොඳයි සාධනාදයක් පවත්වන්නේ. ඔබ හැම දිනාටම තෙරුවනේ ආශිර්වාදයේ යහපත ශාන්තිය ප්‍රාර්ථනා කරමින් එවැගේම සියලුම දෙවියන්ගේ රැකවරණය ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද ධර්ම දේශනාමය පින්කම පවත්වන්නට යෙදුන අපේ කවිබන හාමුදුරුවෝ මානකඳුරේ පඤ්ඤාසාර පඬිත හාමුදුරුවන් වහන්සේට උන්වහන්සේ මෙලොවට ජනිත කළා වූ ආදරණීය මෑණියන්ට පියාණන්ට නිදුක් නිරෝගී චිරජීවනය ඇති වේවා සුජීවත්ව සිටින්නේ නම් පරලෝක ප්‍රාප්ත සිටින්නේ නම් මේ අතන්ට උතුම් වූ නිවනම අවබෝධ වන්නට මේ උතුම් ධර්ම දේශනාමය පින්කම හේතු වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන්ම ඊයරගෙන මෙම ස්ථානයේ කරා වැඩම කරන්නට යෙදුණු නොයෙකුත් බාධා කම්කටොළු දරාගෙන අපගේ ආරාධනාවට පිටුනපා අපගේ ආරාධනාවට ගෞරවයක් ලබා දෙමින් වැඩම කොට වදාළ පින්වත් අපේ මානකඳුරේ පඤ්ඤාසාර පඬිත හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේගේ මේ ශාසනික දිවිය සෑමදා යහපත් ආකාරයෙන් සිද්ධ කර ගනිමින් සසුන් කෙතට මාණික්‍යයක් බඳ ඔබතුමී ඔබ වහන්සේගේ ජීවිතය තුළ ඔබ වහන්සේ බලාපොරොත්තු වෙන ඒ සියලුම කාරණා මුදුන්පත් කර ගන්නට ඔබ වහන්සේ බලාපොරොත්තු වෙන සසර කෙලවර මහා මහ නිවන පිණිසත් මේ උතුම් ධර්මානුපින්කම හේතුවක් වේවා. ඔබ වහන්සේගේ ඒ පුණ්‍යවන්ත පින් මහිමයට ලැබිච්ච කටහඬ සදාකල් සරස්වතී මෑණියෝ ආරක්ෂා කරත්තා සුමන සමන් දෙවියෝ රැක ආරක්ෂා කරත්තා. ඔබ වහන්සේ වඩින තියෙන පාදයක් පාසා මහනෙල් මල් පිපේවා. ඔබ වහන්සේ මේ කරන්නා උත්තරීතර මහා පින්කමේ බලයෙන් ඒකාන්ත කොටම සසර කෙලවර අමා මහ නිර්වාණ ශාන්තිය පිණිසම මේ පින් හේතු වේවා වාසනාවත්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඔබ වහන්සේ මේ බුද්ධ ශාසනයේ බබලන තරුවක් බවට පත් වෙලා ඉන්නවා. ඒ තරුව අපේ හැම දිනාගේම හදවත් තුළ සුපස්ථා වෙලා තියෙන්නේ. තේනේ සුපස්ථාව අපි ආරක්ෂා කර ගන්නට ඕනි. උන්වහන්සේව ආරක්ෂා කරන්නට කියලා සුමන සමන් මහා දිව්‍ය රාජෝත්තමයන් වහන්සේට ආරාධනා කරමු. උන්වහන්සේ රැක ආරක්ෂා කොට තව තවත් සසනේ ශාසනයෙහි දියුණුව උදෙසා ඔබ හැම දිනාගේම සිත් සතන් සැනසීම උදෙසා කවි බණ කියන්නට ශක්තිය ලැබේවා කියලා නැවත වතාවක් ප්‍රාර්ථනා කරමු. හොඳයි හැම දිනම පිරිත් සජ්ජායනාව සඳහා සූදානම් වෙන්න ධාතු මන්දිරයේ සිට ධාතුන් වහන්සේලා සහ පිරිවානා පොත් වහන්සේ වැඩම කරවීම සිදු කරනවා ඇති. උන්වහන්සේලා ගෞරවනීය ස්වාමීතා විරාජමානව බණ කියන්නට මෙම ස්ථානය සකස් කරලා දුන්න අපගේ වීනස් වීනෝරා ආයතනයේ අධිපතිතුමන් මැටිනිය දරුවන් දෙපළට අපි ආරාධනා කරනවා පිරිකර පූජාමය පින්කම සිද්ධ කරන හැටියට කයිබන පඬිත හාමුදුරුවන් වහන්සේට හැමදෙනාම සාදුනාද පවත්වනවා. නැවත වතාවක් පිරිකර පූජා කරවන අතර සාදුනාද පවත්වනවා. හොඳයි සෑම දිනාටම ආරාධනා කරනවා බෙලිමල් දන්සලක් තියෙනවා. දන්සලට සහභාගී වෙලා ඔබගේ පිපාසයත් සංසිඳවාගෙන කටයුතු කරන්න හැටියට
මේ අපේ පන්සලේ ගන්නට හැදී නෝනා තමයි මහත්තයා කියන්නේ. Ama biri tane.